ඉලෙක්ට්‍රොනික වලට ආස කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා ඉලෙක්ට්‍රොනික සර්කිට් හදන්න කැමති කෙනෙක් නම් ඔයාට ඒක පටන් ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි මෙන්න මේ වගේ DIY ඉලෙක්ට්‍රොනික PCB කිට් එකක් අරන් තනියම එකලස් කරගන්න එක. ඉතින් මේකට ඔයාට ලොකු දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ, තියරි අවශ්‍යම නැහැ. ඔයාට අවශ්‍ය කරන්නේ ඉලෙක්ට්‍රොනික උපකරණ හඳුනා ගැනීම පමණයි. මේකට ඔයා ඉලෙක්ට්‍රොනික උපකරණ වල සංකේත හඳුනා ගන්න පුළුවන් වුණා නම් ඔයාට ඒක ගොඩක් ප්‍රමාණවත් වෙනවා මේ වගේ සර්කිට් එකක් හදා ගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම පෙන්නන්න ඔයාලට මම මේ වගේ දැකලා ළඟදී මිලදී ගත්ත සර්කිට් කිහිපයක් මම මේවා ගොඩක් කාලයකට කලින් පොඩි කාලේ හදලා දෙනවා. ඉතින් මේ අතරින් ඔයාලා ඉලෙක්ට්‍රොනික්ස් වලට මුල් කාලෙම එන කෙනෙක් නම් ඔයාට මෙන්න මේ රොබෝ සර්කිට් කියන එක අනිවාර්යෙන්ම ඔයා දැන්ටමත් හදලා තියෙනවා වෙන්න පුළුවන්. ඔයා ඉලෙක්ට්‍රොනික්ස් වල දැන් යම්තරම් දුරකට ආපු කෙනෙක් නම් මේක රොබෝ සර්කිට් කියලා හඳුන්වන්නේ. ඊට අමතරව মালටි ভাইබ්‍රේටර් සර්කිට් එක කියලා කියනවා. ඊට අමතරව මේ වගේ ගොඩාක් සර්කිට් තියෙනවා අපිට ෂොප් වල මිලදී ගන්න. ඒ වගේම දැන් බුක් ෂොප් වල වගේ තැන් වලත් තියෙනවා මේවා පැකට් කරලා මෙන්න මේ මම අරන් තියෙනවා වගේ ලස්සනට පැකට් කරලා මේ කිට් එකම ගන්න පුළුවන් වෙන. ඉතින් මේවා ලොකු මුදලක් වෙන්නේ රුපියල් 50 150 ඒ වගේ ගොඩක් පොඩි මුදලක් වෙන්නේ. ඔයා දෙමව්පියෙක් නම් අනිවාර්යයෙන්ම ළමයින්ටත් මේ වගේ දේවල් අරන් දෙන්න. ඒ වගේම මේ වගේ පෑසීමේ කටයුතු කරද්දී මේ දුම ඊට පස්සේ ඊයන් වගේ දේවල් ශරීරගත නොවන විදිහට වැඩ කටයුතු කරන්නත් අවශ්‍ය විදිහට පහසුකම් සලසා දෙන්න ඕන. ඉතින් ඒකත් මතක් කරන ගමන් අපි බලමු මේ වගේ සර්කිට් එකක් හදාගත්තේ කොහොමද කියලා. මම මේකේ සම්පූර්ණ ටියුටෝරියල් වීඩියෝ එකක් කරා අවාසනාවකට ඒකේ වීඩියෝ ෆයිල් එක කරප්ට් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා මට ඒ වගේ ඉන් ඩීටේල්ස් ඔක්කොම පාස් වෙන විදිහට ඒ වගේ දේවල් මේ වීඩියෝ එකේ අරගෙන ඉන්න හැකියාවක් ලැබුණේ නැහැ. කොහොම හරි මම මේක එකලස් කරලා අන්තිමට ෆයිනල් රිසල්ට් එක ඔයාලට පෙන්නන්නම් කොහොමද කියලා. ඉතින් වෙනදා වගේ මේ වීඩියෝ එකත් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න නැති කියලා හිතනවා. ඔයාලා අලුත් දේවල් ඉගෙන ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම තාමත් ඉලෙක්ට්‍රොනික්ස් වලට අත ගහලා නැති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම try කරලා බලන්න මේ වගේ PCB කිට් එකක් අරගෙන DIY කිට් එකක් අරගෙන මේක තනියම එකලස් කරලා බලලා එතකොට ඔයාලට මේක හදලා සාර්ථක වුණත් එහෙම අනිවාර්යයෙන්ම මාර මහතල් එකක් තියෙනවා. ඒක අපිට වචනෙන් විස්තර කරන්න බෑ. ගොඩක් සතුටු හිතෙනවා මේ වගේ දේවල් හදලා ඉවර වුණාම. ඉතින් එහෙනම් ඒ අත්දැකීමත් ගන්න කියලා ආරාධනා කරන ගමන්ම අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙමු. අදට වීඩියෝ එක අවසන් කරනවා. එහෙනම් දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.